channel එකෙන් තවත් වීඩියෝ එකකට අද වීඩියෝ එක කතා කරන්න යන්නේ YouTube mobile application එකේ advertisement play එක නවත්ත ගන්න එක සහ background YouTube video play කරන්න කොහොමද කියලා. එහෙනම් වැඩි කතා ඕනේ නැහැ වීඩියෝ එකට යමු. මම දැන් මේ විදිහට YouTube එකට ගිහින් වීඩියෝ එකක් ප්ලේ කරොත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වීඩියෝ එකට කලින් ප්ලේ වෙන්නේ ඇඩ් එකක්. මෙන්න මේ විදිහට වීඩියෝ එකට කලින් තප්පර 5ක් නැත්නම් තප්පර 3ක මේ වගේ ඇඩ් එකක් ප්ලේ වෙනවා. මම අද කතා කරන්න යන්නේ මෙන්න මේක කොහොමද නවත්ත ගන්න කියලා. මම මෙන්න මේ වෙබ්සයිට් එකේ link එක පහළ description එකේ සහ comment section එකේ දාලා තියන්නම්. මුලින්ම ගිහින් මෙන්න මේ මෙතන තියෙන Advanced Manager කියන app එක download කරගන්න ඕන. මේ විදිහට මෙන්න මෙහෙම ක්ලික් කරලා මේ app එක download කරගන්න පුළුවන්. application එක download වෙලා ඉවරයි. ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ Manager APK කියලා. මේක මෙතනින් touch කරලා ඉවරලා මේ විදිහට install දෙන්න ඕන. මෙහෙම ඉන්ස්ටෝල් දුන්නට පස්සේ ඔයගොල්ලන්ගේ මෙතනින් setting වලින් permission ඉල්ලුවොත් permission දෙන්න. ඊළඟට මෙන්න මේ විදිහට open දෙන්න ඕන මෙතනින්. Advanced Manager app එක open කරගත්ත පස්සේ මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක මම install කරන්න කලින් ඔයගොල්ලන්ට කියන්න ඕන තව දෙයක්. Huawei device තියෙනවා Play Store support කරන්නේ නැති device. ඒ device වල YouTube වැඩ කරන්නේත් නැහැ. අන්නේ ඩිවයිස් වලටත් මෙන්න මේ ක්‍රමය යූස් කරලා ඉවරලා පුළුවන් YouTube app එක මේ download කරගන්න. මෙතන තියෙනවා Micro G කියලා app එකක්. මේක ඉස්සරම මේ විදිහට install button එක click කරලා install කරගන්න ඕන. මේක install කරද්දී ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් ආවොත් Play Store app එක disable කරගන්න ඕන. මම ඒක කරන විදිහ පෙන්නන්නම්. මම මේ විදිහට app එක install කරගන්නවා. ඊළඟට මෙතන install කරන permission ඉල්ල මේ විදිහට install දෙන්න. install වෙලා ඉවරනට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන install button එක reinstall කියලා change වෙලා තිනවා. ඊළඟට මේ music කියන app එකත් මේ විදිහටම install දෙන්න ඕන. හරි මේකත් මේ විදිහට install button එක click කරලා install කරගන්න. තව දෙයක් කියන්න ඕන මේ app එක download කරගන්න ඔයාගේ phone එක root කරලා තියෙන අවශ්‍ය වෙන්නේ. ඊළඟට මම ඔයගොල්ලන්ට කලින් කිව්වා Play Store එක අවශ්‍ය වුණොත් disable කරන්න ඕන කියලා. මේ විදිහට Play Store එක touch කරන් ඉඳලා මෙතන information වලට යන්න ඕන. ඊළඟට මේක disable කරන්න අවශ්‍ය වෙන මේ force stop කියන button එක click කරන්න. ඊළඟට මේ Play Store app එක run වෙන එක නවතිනවා. දැන් මේ විදිහට මේක close කරලා ආපහු මේ YouTube Manager එකට ගිහින් ඊළඟට මේ Advanced කියන app මෙතන install කරන්න ඕන. ඔයගොල්ලන්ට මේක මම කලින් install කරපු හින්දා මෙතනින් පොඩි setting එකක් ඔයගොල්ලන්ට මග යනවා. මේකේ කලින් ඔයගොල්ලන්ට select කරන්න එනවා black YouTube app එකද ඕන නැත්නම් dark YouTube app එකද කියලා. මම black select කරලා තියෙන ඒක හින්දා මගෙන් ආයෙත් ඒක අහන්නේ නැහැ. හරි මේ විදිහට මම මේකත් install කරා. හරි ඒකත් install ඉවරයි. දැන් මෙතන reinstall කියලා button එක change වෙලා තියෙන්නේ. ඊළඟට මේ විදිහට පේනවා ඇති ඔයගොල්ලන්ට YouTube Music YouTube Advanced කියලා app දෙකක් ඇවිල්ලා තියෙනවා. මම දැන් මේ Advanced කියන app එක මේ විදිහට open කරගන්නවා. මේක YouTube normal app එකට වඩා open වෙන්න ටිකක් වෙලාවක් යනවා. මෙතනින් මේ විදිහට ආපු ගමන් මේක later දෙන්න ඕන. මේක හැමතිස්සෙම app එක open කරද්දී එනවා මේ විදිහටම. ඊළඟට ඔයගොල්ලෝ මෙතනින් ගිහින් Google account එක add කරගන්න ඕන. ඔයගොල්ලෝගේ YouTube channel එකක් තියෙන account එකක් තියෙනවා නම් මේකට add කරන්න යන්න එපා.
මෙතනින් ඕගොල්ලෝගේ ෆෝන් එකේ තියෙන YouTube Google account එකක්වත් මෙතනට පෙන්වන්නේ නැහැ. මේ app එක Google support කරන app එකක් නෙමෙයි හින්දා අපිට ඒක ප්‍රශ්නයක් නැහැ. මෙතනින් add account දීලා අපේ account එක මේකට add කරගන්න පුළුවන්. හරි මෙතන sign in button එක click කරන්න ඕන. මේ sign in button එක click කරලා ඉවරලා මේ විදිහට දැන් මෙතනින් පුළුවන් අපේ email address එක type කරලා ඉවරලා මෙතනින් මේ විදිහට මේක මම මේ විදිහට Gmail address එක type කරගන්නම් මෙතන. ළඟට next කියන එක click කරනවා. next දුන්න password එක මේ විදිහට මෙතනින් type කරන්න ඕන. මෙතනින් මේ විදිහට agreement sign කරන්න ඕන. ඊළඟට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට Google account එක මේකට add වෙලා තියෙනවා. කලින් තියුණා වගේම මේකේ YouTube app එක වගේම කිසිම වෙනසක් නැහැ. මේ YouTube Premiere app එකේ version එකක් තමයි මේ විදිහට තියෙන්නේ. ඔයගොල්ලන්ට මතක ඇති මම කලින් මේ මෙතන තියෙන වීඩියෝ එක play කරාට පස්සේ ad play වෙනවා බලා ගන්න පුළුවන් වුණා. මම දැන් මේ වීඩියෝ එක play කරලා පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති කිසිම ad එකක් නැතුව මේ වීඩියෝ එක මේ විදිහට play වුණා. හරි එහෙනම් අද වීඩියෝ එකෙන් මේක තමයි කතා කරේ. මේ දවස්වල ගොඩක් කට්ටිය VPN දාන් තමයි පැකේජ් හැක් කරන් යූස් කරන්නේ. ඒක හින්දා මේ ad play වෙන එක ගොඩක් කරදරයක් වෙලා තියෙනවා. ඒ වෙනුවෙන් තමයි වීඩියෝ එක ගෙනාවේ. එහෙනම් වීඩියෝ එක හොඳ නම් channel එක subscribe කරලා ප්‍රශ්නයක් වුණොත් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.